Hi, kohomada? Onda ada tamai api Singapore re Elliot ya na? Apalani davasa iting yere villa api kalahe mo hotel ke ni dagatta. Iting alat me view ke penu ata. Api ta penan na beru na ni? Nenna view ke? Room me kita tiye පොඩි garden එකක් තියෙන නිකන් පොඩි walk එකක් වගේ දාන්න දැන් වෙලාව මේ 8යි කාලයි උදේ ඉතින් දැන් අපි යනවා breakfast එක ගන්න hotel එකේ ඉතින් 9:10ට වහනවා ඒක එහෙනම් දැන් මම යනවා ready වෙලා breakfast එක ගන්න ඉතින් මම එනවා breakfast එක අරගෙන අපිට තව ගමන් ටිකක් යන්න තියෙනවා ඉතින් vlog එක බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා ඉතින් දැන් මම යනවා හැන්ඩ් කට්ටි room එක තියෙන තැනට ඉතින් මේ හොටෙල් එකේ කට්ටිය යනවා breakfast එක ගන්න අපේනවා මම යනවා දැන් අනිත් කට්ටියගේ Marina Bay Akati. Then may made the hostel put the Singapore to Wahina. Good at the hostel, you know, Damai. Again, January, then Mangitani, Megula, March. Then come Mangitani, Singapore, that's the name again. දවස් ගානක් තියෙනවා මෙයාලගේ මාසයකට වහින දවස් ගාන. Singapore වල නම් දවස් 18ක්. මේ ජනවාරි වල 18ක් වගේ තිබ්බේ. ඒ වුණා තාමත් වහිනවාද? ඉතින් ඔයාලට මේ පොඩ්ඩක් එක බලන්න එන්නේ නැත්නම් අපරාදි. හරි අපි breakfast එක ගන්න යන් එනවා. අපි බෙදාගෙන කතා කරමු අපි ඉන්නේ full area එකේ. ඒ කියන්නේ rooftop. ඔය අටේම් පේනවා. මත්ත ලස්සනයි. Full area එක. මාරම තින් බලන්න පාරේ හෝන් සද්දයක් එන්නේ බලන්න වටේ ඉතින් ඔයාලා දැක්කනේ මාරම ක්ලීන් මාර ඩිසිප්ලින් එකක් තියෙන්න ඕනේ ඉතින් මේ වගේ පාරේ යන්න ඉතින් බලන්න හෝන් සද්දයක් නැහැ පල්ලා මේ අපි කැම කැම විතර පල්ලා ඊට පස්සේ අර පැත්ත බැලුවොත් හිල්ටන් එක මේ හොටෙල් එක ගැන කියන මේ හොටෙල් එක මේ පොඩ්ඩක් ලක්ෂරි ටයිප් එකේ හොටෙල් එකක් ඒ වුණාට අපිට මේ අපි මේක ලක්ෂරි හින්ද ගත්ත එකක් නෙමෙයි මේක මේ අපිට මේ අඩුවට හම්බුණා ගොඩක් අඩුවට හම්බුණා මේක ගාන්න වැඩි ඒ නිසා තමයි මේ අපි හිතන්නේ මෙච්චර හොඳ හොටෙල් එකක් කියලා
මේ ඉතින් කොහොම හරි අපිට ඒක chance එකක් ආවා. ඉතින් ඔයාලත් බලන්න පොඩ්ඩක් මේ සිංගප්පූර් වෙනවනම් මේ වගේ හොටල් තියෙනවා සමහර වෙලාවට 80-90 මේ off වෙන. booking.com එකේ එහෙම තියෙනවා. ඊට පස්සේ පුළුවන් නම් තව කාවා හරි හොයාගෙන ඔය නිකන් මෙහි ඉන්න කෙනෙක්ට ඒ වගේ ආයත මේවා අඩු වෙනවා හොටෙල් වල ගණන්. ඉතින් එතකොට බලලා අඩුවට ගන්න පුළුවන් අපිත් ඒ වගේ තමයි මේ මේ හොටෙල් එක අපි මේ මංගල දාපු යන්නේ නෙමෙයි. මෙතන ඔක්කොම රූම්ස් වල AC තියෙනවා. ඇහෙනවද දන්නේ ඔයාලට? වව්. මෙන්න මේ සයිඩ් එක. අන්න තියෙනවා මේ තියෙන මේන් ඇට්‍රැක්ෂන් වෙන මරිනා බේ සෑන්ඩ් හොටෙල් එක. ඉතින් සම්පූර්ණ මේ පැත්ත සිටි එක ඔයාලට අතර පල්ලෙහා පේනවා ඇති. මෙන්න මෙතන gardens by the bay. ඉතින් ඒක වීඩියෝ එක ඔයාලා ළඟදී බලා ගන්න පුළුවන්. ඉක්මනට දානවා. ඊට පස්සේ මෙන්න මෙතන ෆ්ලයර් එක. ඊට පස්සේ අර පැත්තේ බැංකු සෙට් එක. ඒ කියන්නේ HSBC ඉන්ටර්නැෂනල් බැංක් සෙට් එක තියෙන මේ පැත්තේ. වව්. මාරම ලස්සනයි. ඊගාරේ වීඩියෝ ඔක්කොම ටික බලන්න අපි දාන. බලට මුළු සිංගප්පූරම වීඩියෝ කීපයක් අතට බලා ගන්න පුළුවන්. දැන් අපි හොටෙල් එකේ ඉන්නේ බැස්සා. අන්න පළවෙනි දවසේ දවල් වරුවට දැන් තමයි ඒක ඉතින් දැන් අපි යනවා මෙහි තියෙන ෆෝට් කෙනි කියලා පාර්ක් එකක්. ඉතින් ඒක ලස්සනයි ගොඩක් ෆොටෝස් වලට එන කැම් එකක් ගත්තා ෆොටෝ ටිකක් ගහන්න කියලා. අර හෙන්න අතන ඉතින් මේ මැප් එක දාගෙන යන්න ෆයින් යන්න පුළුවන් අදට. හරි දැන් අපි එන යමු. අර බලන්න 911 එකක් තියෙනවා අතන පෝෂ. හරි අන්න යනවා. ෂා ඒ වට ගැදෙන ෆෙරාරි ගන්නවා. අන්න ෆෙරාරි 100ක් දෙන්නේ. අපි යන 711 එකට මේ අපි පෝස්ටින් පාස් යනකොට පොඩ්ඩ වහී කියලා ඉතර පොඩයක් ගන්න. ඉතින් මේ මේකේ ඔක්කොම මේ බලන්නකෝ. කෑම අපිට ඕන උදේට ඔයා හිතන්නකෝ අපිට උදේට කෑම ඕනේ කියලා අපි මේකක් ගත්තා. අරගෙන මේ මයික්‍රෝවේව් එකේ දාලා තියෙන අරකට ඕනේ ඒ අපි ගන්න කෑම ඕනේ අංකි ඒක ඉබුවා රත් කරගත්ත කෑම. නැත්තම් නූඩල්ස් වගේ ගන්නවා නම් මෙතනින් නූඩල්ස් ගත්තා. ඊට පස්සේ මේකෙන් හොට් වෝටර් තියෙනවා. ඒකෙන් ෂණික හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කොෆි එකක් ඕන. මෙතනින් අපිට ඕනේ දේ තෝරගත්ත සල්ලි දැම්මා. කොෆි ගත්තා. ඉතින් හරි ලේසි මේ ඔක්කොම මේ self මේ කරගන්න. ඒක තනියම කරගන්න ඕනේ නම් මේ මේකේ 711 එකේ සාමාන්‍ය ගොඩක් ගණන් අඩුයි. අපිට grocery items එහෙම බලා ගන්න පුළුවන්. අඩයක් නිකන් 711 එකේ හැමතැනම තියෙන සෙවන්. මේ දැන් අපි යනවා ෆෝට් කෙනින් පාක් එකට. එන යා. හරි. දැන් අපි ආව ෆෝට් කෙනින් පාක් එකට. දැන් මේ අපි පල්ලෙහාට යන අන්ඩර්ග්‍රවුන්ඩ්. මොකද්ද හඳන්නේ? ආ මම හිතන්නේ ටනල් එකද හඳා. මම පට්ට ගස්සනයි. මගේ වේන. ආ ආව්. අපි ටනල් එකේ ඉන්නේ. ඉතින් මේ අපි ෆෝට් කෙනින් පාක් එකේ හැබිල්ල ටනල් එකට ගියා. ඒ ටනල් එකට ගියාට ඒකේ මාර සෙනගක් ඉන්නේ. ඔයාලා පෙන්වන්න ටනල් එක. ඉතින් මෙතන තමයි ටනල් එක තියෙන්නේ. මේ පඩි වෙලක් වගේ පල්ලෙහාට රවුමට තියෙන්නේ. මම දැක්ක මේ කවුද සිංහාරගේ ලක්මාල් සිංහාරගේ අයියත් මේ ෂූට් එකක් කරලා තිබ්බ මෙතන. ඉතින් මේ ලස්සනයි ප්ලේස් එක නම් ෆොටෝස් වලටම සුපිරි. මම මෙතනට එනවා ෆොටෝස් ගන්න මෙන්න. හැබැයි ගොඩාක් කට්ටි ඉන්නවා සෙනග මාර විදියට ෆොටෝ ගන්න. පොලිමේ ඉන්නේ. ඉතින් අපි ෆොටෝ ගැව්වේ නෑ මෙතන. මේ අපි ආ උඩට අපිට පොඩි වෙලාවක් තියෙන හින්දා මේ තින්නේ පාක් එක තව උඩක් තියෙනවා.
පැත්තේ එනවා නම් මේවැ සිංගප්පූර් එනවා නම් මේවැ මේ නීති පොඩ්ඩක් බලලා එන්න. මොකද නීති එන්නම සැරයි ඔයාලටනේ දඩයක් එහෙම වැදුනොත් මේ ඉතින් 3000 5000 මේ වදින්නේ ලක්ෂ ගාණක් දඩ වදිනවා. ඉතින් දැන් අපි ඉන්නේ මේ ෆෝට් කැනින් වල. ඉතින් මේවැ අපේ ලංකාව වගේ සිගරට්ස් බොන්න බෑ, කල ලයිට් වලින් නැතුව පාරපා ඉන්න බෑ. ඒ වගේ ගොඩක් නීති තියෙනවා. දැන් මට මෙහා පැත්තේ තියෙනවා පොඩ්ඩක් ඉන්න පෙන්න. මේ හැමතැනකම තියෙනවා නෝ ස්මෝකින් කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ෆයින් එක කීයද කියලා. කෙලින්ම ඩොලර් 2000ක් වදිනවා ෆයින් එකට. දඩේට ඩොලර් 2000යි සිකරට් දුවති මේ හරි. දෙක 2000ක් කියන්නේ ලක්ෂ 5ක් විතර, ලක්ෂ 5ක් 5ම 4ම ආරක් විතර. ඉතින් ඒ වගේ දඩයක් වදිනවා. ඒ වගේ මෙහි කොළ කාපු පොළ කිරි පැහැට ඒවා විසි කරලා යන්න බෑ, පොලිතින් විසි කරන්න බෑ. හරියට ඩස්ට්බින් වලටම දාන්න ඕනේ. ඉතින් මේ හැම තැනකම CCTVs තියෙනවා, කැමරාස්. ඉතින් මේ සිංගප්පූර් කියන්නේ මාර CCTVs වලින්ම මාරටම කවර් කරලා තින්නේ. මේගොල්ලෝ CCTV සිස්ටම් එක මාර ඇඩ්වාන්ස්. එක CCTV එකකින් පේන්න නැතුව යද්දි අනිත් CCTV එකකින් ආයි එයා පේන්න තමයි හැදිලා තියෙන්නේ. ඉතින් ඒ ඉන්න නීතියට වැඩ කරන්න මෙහි ට්‍රැවල් ල කෙනෙක් කියලා, මෙහි රෙසිඩන්ස් කෙනෙක් කියලා බලන්නේ කාටත් එකයි නීතිය. දඩේ ගහනවම තමයි. ඉතින් ඔයගොල්ලෝ එකත් පොඩ්ඩක් අවධානයෙන් වැඩ කරන්න. හරි, මේ අපි ෆෝට් කෙනින් පාස් එකකින් එළියට ආවා. මේ මොකද ෆෝට් කෙනින් පාස් එකේ තියෙන ගස් කොළන් බලන්නේ. අපි ටික වෙලාවක් ඉඳලා රිලැක්ස් වෙලා ආවා. අපි දැන් තව ගමනක් යනවා. ඉතින් ඊළඟට මේ බ්ලොග් එක බලාගන්න පුළුවන්. අද උදේ රෙස්ටුරන්ට් එකේ මේ ෆෝට් කෙනින් පාස් එකේ පොඩි පොඩි විදියට තමයි මට පෙන්වන්න ඕනේ. දැන් අපි මේ වීඩියෝ එක නවත්තනවා. මේක නම් පොඩි වීඩියෝ එකේ සමහර විට. හරි, එහෙනම් අපි ඊළඟ තැනට යනවා. ඊළඟ වීඩියෝ එක බලන්න එහෙනම් ගින්න. අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනින් හම්බ වෙමු. බයි.